අද මම වීඩියෝ එකක් කරන්න හදන්නේ ප්‍රිපොසිෂන් පාඩම මේ පූසොත් එක්ක. මුන් දෙන්නත් එක්ක ඔය හරි අමාරුයි. ඔන්න බලන්න මුන් දෙන්නත් එක්ක ඔයාලට ඉගෙන ගන්න ලේසියි එතකොට. යා. මේ පූසා ඉන්නේ කාර් එක උඩ. කොහොමද කියන්නේ පූසා ඉන්නේ කාර් එක උඩ කියලා? on the car. on the car කියලා තමයි කියන්නේ. The cat is on the car. දැන් බලන්න මෝ කොහෙද ඉන්නේ කියලා. මං හදලා තියෙනවා මේ යකඩ වලින් ඔන්චිල්ලාවක්. පදින්න මෝ මේක උඩ තමයි දැන් ඉන්නේ. ඔය ඉන්නේ දැන් ඔන්චිල්ලාව උඩ. කොහොමද කියන්නේ? on the swing. on the swing. අපේ ගෙදර ඉන්නවා තවත් පූසෙක්. ඌ කළු පූසෙක්. black cat කෙනෙක්. එයා බලන්නකෝ දැන් කොහෙද ඉන්නේ කියලා. එයා ඉන්නේ on the mat. නැත්තම් on the dusty package. දැන් බලන්නකෝ මේ පූසා කොහෙද ඉන්නේ කියලා. මම බලනවා කෝ හැමතැනම කියලා. මේ ඉන්න වහල උඩ ඉන්නේ දැන්. කොහොමද වහල උඩ කියලා කියන්නේ? on the roof. on the roof. දැන් බලන්න මෝ කොහෙද ඉන්නේ කියලා. මෝට එකපාරටම කම්මැලි හිතිලා දැන් නිදිමු. කොහෙද මෝ ඉන්නේ? on the bed. on the bed. දැන් බලන්න මෝ කොහෙද ඉන්නේ කියලා. දැන් නිින්දෙන් එහෙම ඇහැරලා මූ දැන් ඉන්නේ මල් පෝච්චිය ළඟ. මේ මල් පෝච්චිය ළඟට වෙලායි ඌ ඉන්නේ. කොහමද මල් පෝච්චිය ළඟ කියලා කියන්නේ? near the flower pot. near the flower pot. දැන් කොහෙද මූ ඉන්නේ? මූ මට වැඩක් කරන්නම දෙන්නේ නැහැ. බලන්නකෝ. මූ දැන් කම්පියුටර් එක ඉස්සරහා ඉන්නේ. කොහමද කම්පියුටර් එක ඉස්සරහා කියන්නේ? before the computer. before the computer. දැන් බලන්නකෝ මූ ඉන්නේ කොහෙද කියලා. ගමනක් යන්න දෙන්නෙම නෑ. ගමනක් යන්න හදනකොට මූ වෙනවා කාර් එක ඇතුළට. දැන් මූ ඉන්නේ කොහෙද? කාර් එක ඇතුලේ. කොහමද කාර් එක ඇතුලේ කියලා කියන්නේ? in the car. in the car. බලන්නකෝ ඊළඟට ඉන්න තැන මූ. මේ මල් පෝච්චියක් ගෙනත් තියෙනවා මම මල් හිටවන්න කියලා. දැන් මේ මල් පෝච්චිය ඇතුලේනේ මූ ඉන්නේ. in the flower pot. in the flower pot. දැන් ඊළඟට බලන්න මෝ ඉන්නේ කොහෙද කියලා. මෝ ඉන්නේ මේ තාරාවයි මල්වාස් එකයි අතරේ තමයි ඉන්නේ. අතර මැද. ඒක කොහොමද කියන්නේ? between දෙකක් දෙන්නෙක් අතර මැද කියන්නේ between. between the duck and the flower pot. දැන් බලන්න මෝ කොහෙද ඉන්නේ කියලා. මෝ දැන් ඉන්නේ මේ මල් පඳුර යට. under the bushes. under the bush. මෝ දැන් ඉන්නේ under the bush. ඊළඟට මේ කොහෙද ඉන්නේ මෝ? පුටුව යට. පුටුව යට ඉන්නේ. under the chair. under the chair. දැන් බලන්න කොහෙද ඉන්නේ කියලා. මෝ ඉන්නේ දැන් අඹ ගහේ. අඹ ගහේ අත්තක නැගලා ඉන්නේ දැන්. ඔන්න බලන්නකෝ කොහොමද කියන්නේ අඹ ගහේ කියලා. on the mango tree. on the mango tree. ඔන්නම් අත්ත උඩ කියලාත් කියන්න පුළුවන් අපිට. on the branch. on the branch. මෙයා දැන් නිකන් ඉන්නේ නැහැ. එයා බලනවා බිම බලනවා උඩ බලනවා. කොහොමද බිම් බලනවා කියන්නේ? look down. look down. උඩ බලනවා look up. look up.
දැන් බලන්න එයා මොකද කළේ? එයා දැන් ගහෙන් බිමට පයින්නවා. ගහෙන් පයින්නවා. කොහොමද කියන්නේ? ජම්ප් කරනවා එයා. කොහොමද ජම්ප් කරන්නේ? from the tree. from the tree නැත්නම් from the mango tree. ගහෙන් පයින්නවා කියන from the mango tree. මෙන්න කළු පාට පූස ගස් නගිනවා. ගස් නගිනවා කියන්නේ කොහොමද? climb up the tree. climb up the tree. climb up. මෙයා ඒ අත්තේ ඉඳලා අනිත් අත්තට පයින්නවා. කොහොමද කියන්නේ? මේ අත්තෙන් අත්තට පයින්නවා. මේ අත්තේ ඉඳලා අනිත් අත්තට පනින්නේ. branch to branch. branch to branch. jumps branch to branch. මෙන්න අත්ත දිගේ යනවා දැන්. ඔයාට පේනවා මේ අත්ත දිගේ යනවා. කොහොමද කියන්නේ අත්ත දිගේ කියලා? along the branch. along the branch. මෙන්න දැන් අර කළු පූස ගහෙන් බහිනවා. කොහොමද කියන්නේ දැන්? climb down. climb down. down. මෙන්න ඊළඟට බලන්නකෝ මේ කළු පූසා ඉන්නේ කොහෙද? කහ පාට පූසගේ ඉස්සරහා. කොහොමද කියන්නේ ඉදිරියේ කියලා? before. before. before the brown cat. කුරු පාට පූසගේ ඉස්සරහා තමයි ඉන්නේ ඉස්සර. කළු පාට පූසා. එතකොට කොහොමද කියන්නේ? before ඉස්සරහා ඉදිරියේ කියන එක. before the cat. පූසා ඉදිරියේ. දෙන්නට හොඳටම බඩිකිනු වෙලා බලන්නකෝ කනවා මොනවද කන්නේ? බත් කන්නේ. මූ නිකම් බත් කන්නේ. මූ මාළු නැතිව බත් කන්නේ මූ. කොහොමද මාළු නැතිව කියලා කියන්නේ? without fish. without fish. ඒක නිසා මම මාළුත් එක්ක තමයි මුන්ට බත් දෙන්නේ යනලා. එතකොට දැන් මාළුත් එක්ක තමයි මුන් බත් කන්නේ කියන්නේ කොහොමද? මාළු සමග with fish. with fish. සමග කියන්න with. අපිට මෙහෙම කියන්නත් පුළුවන්. දැන් කහ පාට පූස කන්නේ කළු පූසත් සමගනේ. එතකොට කොහොමද කියන්නේ? with black cat. with black cat. feed the black cat. feed the black cat. මේකේ බලන්න පූසා මොකද කරන්නේ කියලා. මෙයා පාර දිගේම ගෙදරට එනවා. පාර දිගේ එනවා. බලන්නකෝ. පාර දිගේ කියන්නේ කොහමද? along the road. along the road. මෙයා දැන් මොකද කරන්නේ බලන්න. මේ ඉනිමගේ බහිනව පහලට. ඉනිමගේ comes down the steps. comes down the steps. දැන් බලන්න මෙයා මොකද කරන්නේ කියලා. මෙයා දැන් ඉන්නේ කොහෙද? පුටුව යට. under the chair. under the chair. මෙයා ඊළඟට ඔන්චිල්ලාව පදිනවා. ඔන්චිලි පදිනවා මෙයා. කොහොමද ඔන්චිල්ලාව පදිනකොට ඔන්චිල්ලාවට මොකද වෙන්නේ? ඒක ඉස්සරහට යනවා පස්සට යනවා. කොහොමද කියන්නේ ඉස්සරහට යනවා පස්සට යනවා? ඉදිරි දෙසට සහ පසුපසට. forward and backward. එතකොට ඔන්චිල්ලාව යන්නේ කොහොමද? forwards and backwards. මෙවැනි වීඩියෝ තවත් ඔයාලට නරඹන්න පුළුවන් මගේ channel එක තුලින්. තිලක් ජයසේකර real thinking YouTube channel එක තුලින්. ඔයාලගේ අදහස් යෝජනා චෝදනා ඉදිරිපත් කරන්න. මම තවත් මෙවැනි වීඩියෝ ඉදිරියේදී ඔයාලගේ යහපත වෙනුවෙන් ඉදිරිපත් කරනවා.
ඒක ෂෙයා කරන්න ඔයාගේ යාළුවන්ට. ලයික් කරන්න, කමෙන්ට්ස් කරන්න.